उपसिल्धन येस क्रिस्वास की चीवमान नामें अद्धावस में नमस्कार अभी साधरें पिलिगानवा फिर विश्वास करनवा उब इता ऐदे इल्लात समग अद्धावस अपी समग दिविनवांस इतिरी याक्न्या करांडे दे तुमाव नमस्कार करांडे दे उपसूधा नाम की यलमा विश्वास करनवा अभी इन्ना उस्ताने वली दी अभी नेगेटिव सिट मुदे तुमाव नमस्कार करने पीनिस अपे दिविनवांस අපිට ආදරේ ආමෙන් කී දෙනෙක් ඒක විශ්වාස කරනවාද අපි සමඟ Google Meet තුලින්ද ඒ වගේ YouTube තුලින්ද අපිව අපි සමඟ දිවින වංශය නමස්කාර කරන්න ඔබ ලෑස්ති කියලා මම විශ්වාස කරන අද දවස අපි උනන්දුවෙන් එතුමාව ප්‍රශංසා කරන්න යනවා එතුමාව අද දවස අපි උනන්දුවෙන් ශක්තියෙන් අපි ප්‍රශංසා කරන්න යනවා ඒ වගේම අපි යාඥාවට බලය තිබෙනවා වෙනස් කරන්න බැරි දේවල් වෙනස් කරන්න දෙවන වාසික වචනේ කියනවා කොයි තැනේ ඔබ එකමුතු වෙනවද එකමුතු වෙලා මගේ ඉදිරියට එනවද මම ඒ ස්ථානයේ මම ආස්කමක් කරන්න ලෑස්ති කියලා ඒ නිසා අද දවස අපේ දේශයේද ඒ වගේම ඔබගේ පවුලේද ඔබට පුද්ගලිකම ප්‍රශ්නවල තිබෙනවා නම් ඒ හැම ප්‍රශ්නයක්ම එතුමා යේසුස් වහන්සේගේ නාමයෙන් ඒකට එතුමා පිළිතුරක් දීලා ජයග්‍රහණ දෙන්න යනවා ඒ නිසා අපි එතුමා බලමින් අද දවස මුලින් එතුමාව නමස්කාර කරමින් එතුමා බලලා අපි ගායනා කරමු प्रेमे पानिमी ईता वैडियन मानम दिन्ने मी ईता उनांदुवेन किम द प्रेमे पानिमी ईता नम दिन्ने मी ईता उनांदुवेन मूलु आदवतिन मानम दिन्ने मी मूलु शक्तियन मा प्रेमे पानिमी नमदिमी नमदिमी नमदिन्नेमी मा येसुनी नमदिमी नमदिन्नेमी ओब कियनवाद ये बीने सर मेते कलोब उदाउ कले ये बीने सर मेते कलोब उदाउ कले मेते कलोब उदाउ कले मूलु अदव्यतिन मा नमदिन्ने मी मूलु शक्तियन मा प्रेमे चलना डे तो सलमे नमदिन्नेमी नमदिमी नमदिन्नेमी प्रेमे पानेमी ईता वैडियन नमदिन्नेमी ईता उनांदुवेन प्रेमे पानेमी ईता वैडियन ईता उनांदुवेन मूलु आदवतिन मा नमदिन्नेमी मूलु शक्तियन मा प्रेमे पान नमदिमी नमदिन्नेमी नमदिन्नेमी मा येसुनी नमदिमी नमदिन्नेमी येगो वाराफा सुवया दुन्ने ओबट स्तुति येसुनी किला येगो वाराफा सुवया दुन्ने सुति येसुनी सुवया दुन्ने सुति येसुनी मूलु आदवतिन मा नमदिन्नेमी मूलु शक्तियन मा प्रेमे पानिमी
namadimi namadinneni ma yesuni namadimi namadinneni namadimi namadinneni yellohi mavathuve obai yellohi yellohi ovedenetten maduthuve yellohi maduduve moluadavathin manamarinnemi mulu shaktiyen namadimi namadinnemi ma yesuni namadimi namadinnemi namadimi namadinnemi kinda preme paanemi eeta vaadiyen namadinnemi eeta unanduven ඔබ අපිව වසා ගන්න සුදතුනි
කලස එතුමා බල්ලා සුදාත්මිනි අපි තුල වඩින්න අපි ජීවිතේ තුල පියාණනි සුදාත්මිනි ක්‍රියා කරන්න අද දවස සැබවින්ම ඔබ නාම දින්න සුදාත්මිනි සුදාත්මිනි කියන අපි මැත්තේ ඔබ ක්‍රියා කරන්න
ओबे आदियस प्रिय करामी ओब बालयन पूरवन ओब राजा करंदन Vadin Sudatmini, Vadin Sudatmini, Obe Abiyasa. The boss in it, my Balami. Puravan Ma, Obe Raja Karanda. राज्य कराना पियानो ओ बापी वराज्य कराना स्वामी आदर पियानो ने ओबड़ स्तुति आदावस ओब नमस्कार करन पिनिस ओ बापी दुन्नाओ में वेलावट सभाव क्लिस पियानो ने अपी एकमुतु वी आदावस ओब इदरी थिबन लेना ओ आमे हिलनी मा स्वामी ओब उत्तर देने आनी स ओबड़ स्तुति पियानो आत्मयानो ने ओब अपी सामगो ओब क्रिया करन अदावसे अपी अपी देश उदेश आयाकना करन वेलावी ओब आस्का मा करन अवतेनत अपी ओब विश्वास करमी ओब गे पावमली इदरी एनवा प्यान अपीट दान्नवा अपे याकना वलट पिलितुर देन्न प्यानन वांस ओब एक एकड़ उत्तर आक देन्न अवतेनत ओब ओब डाम गौरव अब पूद करनवा येशु क्रिस्तु वांस जी मा नामे आमेन आमेन ओब आसुंगा දෙවියන්වන්ස ඔබ ආශිර්වාද කරන සීක්වා දවස ඔබ අවධානයෙන් සිටින්න අපි අපි සමග Google Meet තුලින් කව කව රැඳී සිටිනවාද ඔබට ස්තුති පාලකතුමා වෙත ඔබට වෙලාව දෙනව වෙලාවේ ඔබට පුළුවන් ඔබ ගිල්ලින් මොනවාද ඒක දැනුවත් කරන්න ඒ වගේම comment section එකේ type කරන්න ඒ වගේ අපේ WhatsApp numbers උත් ඔබට දීලා තිබෙනවා නැත්නම් පල්ලෙහා description එකේ දාලා තිබෙනවා ඒ තුලින් ඔබට ඔබ ගිල්ලින් අපිට තීරුම් කරන්න පුළුවන් දෙවියන්වන් සබෝ ආශිර්වාද කරනසේ God bless මරබබබබා ශතලද බ්‍රෙන්ඩි කෙදෙදිස් මරබගාදී රබෝ සකෙරෙරෙ දෙබෝෂ් ලිබ්‍රාසුන්දි Holy Spirit, Holy Spirit, sweet Holy Spirit.
said, Holy Spirit. Praise the Lord. ඔබ සෑම දිනව අද දවස දකීමගෙන ඉතාමත් සතුටක් ශ්‍රී ලංකාව උදෙසා ශ්‍රී ලංකාව වෙනුවෙන් ඔබ වෙනුවෙන් යාක්ෂාවක් අද විශේෂ යාක්ෂාවක් අද දවස අපි කරන්න යනවා එනිසා ඔබ මේකේ ඔබ සම්බන්ධ වී සිටින් නිසා ඉතාම ප්‍රීතිමත් වෙනවා ඉතින් ඔබට ඔබ ඔබ වීඩියෝ කෝල් ඒ කියන්නේ Google Meet එකෙන් Google Meet එකෙන් ඔබට link එක අපි දාලා තියෙනවා live chat එක ඒ වගේ අපි එවලා තියෙනවා ඒකෙන් ඔබගේ ආක්ෂායලේ මට පෙන්වන්න පුළුවන් එවිට මම ඔබ screen එකේ දැකලා බලලා මාට කතා කරන්න පුළුවන් කෙටියෙන් තප්පරතියකින් ඔබගේ ඉල්ලීම විශේෂ ඉල්ලීමක් තිබෙනවා නම් ඔබ ප්‍රකාශ කරන්න නැත්නම් ඔබ WhatsApp call එකක් නැත්නම් WhatsApp video call එකක් WhatsApp normal call එකක් video call එකක් ඔබ කරන්න අවශ්‍යයි. ඒ මොහොතේ ඔබ යම්කිසි මේ YouTube channel එක බලාගෙන ඔබ කරනවා නම් ඒකේ volume එක ඔබ අඩු කරනවා නැත්නම් ඒක echo වෙයි. ඒ නිසා ඔබ දෙය කරන්න අපි නිසා ඉතාලෙන් අපි ඉල්ලාසෙන විශේෂ දැන්වීම තිබෙනවා. අද මේ රාත්‍රියේ අතට අවසන්ට රාත්‍රී අතට ද්‍රවිඩ භාෂාවෙන් ශ්‍රී ලංකා වෙනුවෙන් ඔබ වෙනුවෙන් කියන යාක්ෂාව පැවත්වේ ඒ නිසා අනිත්‍යයටත් දන්වන්න ඒ වගේ ඔබට ද්‍රවිඩ භාෂාව දන්නවනම් ඔබත් සහභාගී වෙන්න මක් නිසාද අපි යාක්ෂාවක් කරන්නව පිණිස අපි රැස් වී සිටින නිසා ඒ වගේ ඉරිදා දවසේ සිංහලෙන් උදෑසන 9ට අපේ පෞල් යාක්ෂා දේමේ පැවත්වේ මේ ඉරිදා අපේ ඕලි කමියුනියන් සුද්ධෝ මේසය පංගුකාරත්වයේ තිබෙන නිසා ඔබ රොටිය සහ වයින් එක ඔබ ලෑස්ති කරලා තබන පිණිස ඉතාලියෙන් ලස්සන උදෑසන 9ට සිංහල භාෂාවෙන් සහ 10:30 ද්‍රවිඩ භාෂාවෙන් පැවතුයි. ඒ වගේ මගේ මේ දවස්වල මම කතා කරන මාතෘකාව මෞත්තම ජීවිතය ගැන. මෞත්තම ජීවිතේට පියවර ස්ටෙප්ස් අතක් තිබෙනවා. පියවර අතක් තිබෙනවා. ඒ අත සම්බන්ධයෙන් තමයි මම කතා කරන්නේ. ඒකේ පළවෙනි එක යාක්ෂා මේ බයිබලේ කියවන එක. ඉතින් බයිබලේ කියවන එක මම මේ දවස්වල කතා කරමින් යනවා. ආව සති තුනක්. ඒව ගිය සතිය අපි ඒකට ඉස්සර කලින් අපි කතා කළා নমස්කාර ගැන. ඒක දෙවෙනි පියවර. තුන්වෙනි පියවර මා යාක්ෂා ගැන මා එන ඉරිදා ඉඳලා කතා කරන චන උගාකගේ ජීවිත ලොකු වෙනසක් ඇති වෙලා පිටරට වලින් ලංකාවෙන් උගාක් ලොකු ලොකු අය මා සමග කතා කළා. ඒගොල්ලන් කොහොමද ධෛර්යමත් වුණා අලුත් ඉදිරව මම ලබා දුන්නා කියලා ඒක දිවෙනවාසේ කරුණාව එනිසා මම ඒක දැකලා සන්තෝෂයටපත් වෙනවා ඔබ ලයිව් chat එකේ ඔබ type කරන දේ මේ කොම තිබුණේ කියන උදය ඒක ලයිව් chat එක මේ live එක ඉවරුනාම ඒක මැකිලා යනවා ඒක පේන්නේ එනිසා ඒක ඉවරුනාම ඔබ comment box එකට ගිහිල්ලා ඔබ peeli අත මේකේ දේශනාව ඔබට සිතර අල්ලපු දේ මොනවාද ඔබට කාවදුනේ එක මොනවාද ඒ ගැන ඔබ අපිට දන්වන්නව පිණිස අපි ඉල්ලා සිටිනවා ඒ වගේම මේ මෞත්තම ජීවිතයේ අන්තිම අත්වෙනි එක මම කතා කරන්න අවසාන ඔබ දැනගන්න අවශ්‍යයි ලබන අවුරුද්දේ අන්තිම නැත්තම් ඊළඟ අවුරුද්ද මුල ලොකු සාගතයක් මුළු ලෝකෙටම එනවා මට ඒක දන්නවා මගේ ආත්මයට ඇඟෙනවා මම උගහාක යාක්ෂා කරන නිසා මට ඇඟෙනවා ලොකු සාගතයක් ඇති වෙනවා මේ සාගත ඇවිල්ලා මේ වසංගත රෝගයට වඩා ඉතා භයානකයි ඒකත් මතේ 24 වෙනි පරිච්ඡේ සඳහන් කළා තියෙනවා යුද්ධවල ජාති නතර ජාතින් සණ්ඩු ඒ වගේ පොළව කම්පාව මේ වගේ රෝගවල් භයානක මරණේ රෝගවල් ඇතිවේ පොළව කම්පාව ඇතිවේ සඳහන් කරලා තියෙනවා ඒ ලිස්ට් එකේ අපි බලන්න පුළුවන් මේ සාගත ගැන හැබැයි තාම සාගත ආවේ නැහැ සාගත ආවේ නැහැ එනිසා ලොකු සාගතයක් ඇති වෙන්නවා මේ සාගතෙන් අපිට ලේසියෙන් ජය ගන්න පුළුවන් ඉතාම ලේසියෙන් මග්නිසා අපි දේව දරුවන් අපි ගින්දර මැද්දින් ගියත්තර ගින්දර අපිට මුකුත් කරන්නේ නැහැ අපි ජල ගංගාව මැදේ ගියතර අපිට ගංගාව මුකුත් කරන්නේ නැහැ. එවැනි විදියට අපි ජීවත් වෙන්න පුළුවන්. ඒ මෞත්තම ජීවිතයක් ජීවත් වෙන්න ඕනේ. ඒකෙන් කොහොමද ගැලවෙන්නේ කියලා මම දැන් කතා කරන්නේ. හැබැයි මේ දේශනාව අන්තිම. ඒ කියන්නේ මම දැන් ලබන ඊකද පටන් ගන්න යනවා 3 වෙනි පියවර. එනිසා 7 වෙනි පියවරේ මම කතා කරන්නට නම් මේක කොහොමද ජයග්‍රහම් ලබා ගන්නෙ? හැම තැනම කැම නැතු ඇති. නමුත් ඔබගේ නිවසේ කැම අඩු වෙන්නේ. දෙවියන් වහන්සේ ඔබ ආශිර්වාද කරයි. එදා වැඳපු ස්ත්‍රී නිවසේ
පිටි සහ තෙල් තිබුණ වගේ ස්වාමිනාංශයේ රටේ ඒ ස්ත්‍රීගේ ගෙදර විතරයි තිබුවේ ඒ වගේ ඔබ තුලින් මේ රට පෝෂණය කරන්නට ජෝසෙප්ගේ කාලේ වගේ ස්වාමිනාංශ කරයි හල්ලෙලුයා අපි ආක්ෂා කරන්නා ආක්ෂා කරන්න ප්‍රථම මම සමහර දේ වචනෙන් කොටසක් මා විනාඩි 5ක් නැත 10ක් කතා කරන ඊට පස්සේ ඔබ කෝල් කරන්න ඊට පස්සේ ඔබ කෝල් කරන මම කෝල් කරන්න කියපු මොහොතේ රයිට් බයිබලයේ යසායා 26 වෙනි පරිච්ඡය විසිවෙනි වචනය Isaiah chapter 26 verse 20 මාගේ සෙනග මේක කතා කරන්නේ මාගේ සෙනග Bible word එක මාගේ සෙනග වරෙල්ලා නුඹලාගේ ඇතුල් ගෙවලට ගොස් නුඹලාගේ දොරවල් වසාගෙන කෝපය පාව යනතුරු ස්වල්ප මෝතක් සැඟවි ඉඳිලා දෙවියන් වහන්සේ මේ වචනේ කාටද කතා කරන්නේ මාගේ සෙනග දේව සෙනගට ස්වාමිනාසේ කතා කරනවා දේව සෙනගට දෙවියන්වහන්සේ කතා කරනවා දේව සෙනගට ස්වාමිනාසේ වෙන කාටත් නොවේ ලෝක මිනිසුන් නොවේ ක්‍රිස්තියන්ස් ඔබටත් මටත් කියනවා මාගේ සෙනග නුඹලාගේ ඇතුල් ගෙදර ඇතුලේ කාම්බර ඇතුල ගිහිල්ලා දොරවාණ්ඩලු දොරමාල ඇංගෙන්ඩලු ක්‍රිස්තියන්ස් අපි ඇයි ඇංගෙමින් ඇංගෙන්ඩෝනේ ඔබ ආණ්ඩ පුළුවන් අපිට ඇදෙILL තියෙනවා ඇදෙILL අපි ජීවත් වෙමු නෑ ස්වාමීන් වහන්සේ කියන මේ කෝපය අයින් කෝපය ඉවත් වෙනකන් කෝපය පා වෙන තුරු ඔබ සල්ප මොහොතක් සැඟවී සිටින්න මේක තමයි ලොක්ඩවුන් එක ස්වාමීන් වහන්සේ කියනවා ඔබ ඇඟෙන්ඩ අවශ්‍යයි ඔබ සැඟවී සිටින්න අවශ්‍යයි ඔබ ඇඟිලා සිටින්න අවශ්‍යයි කාමර ඇතුලේ ගෙදරින් එළියට යන්න එපා මේක රජේ නීතිය පමණක් නෝ බයිබලේ තියනවා මේ කෝපය මේ කාලේ ඔබ පරිස්සමෙන් ඔබ ඉන්න අවශ්‍යයි ඒක බයිබලේ සඳහන් කරලා තනවා ඊශ්‍රායල් සෙනග මිස්ර දේශේ හිටියේ ස්වාමීන් වහන්සේගේ ඒ වසංගතේ ඒ මාත් භයංකර මරණිය ආවා මරණේ එන මොහොතේ මරණින් කොහොමද ගැලවෙන්නේ කියලා ස්වාමීන් වහන්සේ කියලා දුනා එතකොට මොනවද කිව්වේ ලේ අරන් උළුවාසේ උඩ ඊට පස්සේ දෙපැත්ත ඒ ලේ දාන්න බැටලුවගේ ලේ දාන්න අරයට උඩ දාන්නත් උනේ දෙපැත්තට දාන්නත් උනේ දාලා දොරවාල ඇතුලේ ඉන්න උනේ ඒක දාලා එළියෙන් නරකයි ඇතුලේ ඉන්න අවශ්‍යයි පුළුවන් ගෙදර ඇතුලේ ඉන්න අවශ්‍යයි එවිට තමයි මේ කොරෝනා වෛරස් එක අපි ගැලවෙන්න පුළුවන් සමහර දෙපැත්ත විතරක් ගාලා උඩ ගෙවෙන්නේ නැත්නම් මොනවද වෙන්නේ ඒ ගෙදර මරණේ ඇති වෙයි දෙපැත්ත දානවා උඩ නැහැ. සමහර මාසික මේ කන් දෙකේ දානවා හැබැයි උඩ නැහැ. ඒක වැරදි. බයිබල අර දෙපැත්තයි කව කරන්න අවශ්‍යයි. ඊට පස්සේ අපි ඇතුලේ ඉන්න අවශ්‍යයි. දැන් සමහරය මේ තුන් පැත්තම ගාලා ගෙදරින් එළියට කෙනෙක් හිටියා කියමුකෝ. ඒතර මොනවද වෙන්නේ? මරණයක් සිදු වෙයි. ඒ නිසා ස්වාමීන් වහන්සේ කියන මේ දවස්වල ඔබ ඇඟෙන්න පුළුවන් තරම් ඔබේ ගමන ඔක්කොම අඩු කරලා ඔබගේ ඇතුලේ ඉන්න ඒක ඔබට ආරක්ෂාවක් වෙයි මේක බයිබලේ තියෙන අවදයක් රයිට් එහෙනම් කොයිද ඇඟෙන්න ඕනේ මේ ඇඟෙන්න කිව්වනේ කොයිද යෝබ් පොත 28 අතයි අටයි යෝබ් චැප්ටර්ස් 28 වර්ස් 7 and 8 ඒ මාවත කිසි පක්ෂෙක්ට නොදනි උකුස්සගේ ඇසට ඒක නොපෙන්නුනේය චණ්ඩ මුර්ගයෝ ඒ පය නොතැබුවෝය. රෝද සිංහයෝද සිංහෙක්ද ඒ ළඟින් නොගියය. එක්ක මාගයක් තිබේ. එක් මාගයක් තිබේ. ලෝකෙම එකම එක මාගයක් තියන්නේ කිසිම පක්ෂින්ට එක පේන්නේ. උකුසා උකුසට හැම දෙයක්ම පේනවා. හැම තැනම පේනවා. ගා කෑතෙන්. උකුස්සගේ පෙනීම ඉතාම තියුණු අගට පේනේ නමු උකුස්සටත් මේ වගේ රෝඩ් එකක් තියෙනවා කියලා දන්නේ මේ පාර මේ පාරේ කවුද ගියත් උකුස්සටත් දන්නේ කිසිම පක්ෂින්ට පව දන්නේ ඊට පස්සේ ඡණ්ඩ මුර්ගයෝ ඒ පය තැබුණේ ඇයි තැබුණේ හැම පාරෙම ඡණ්ඩ මුර්ගයෝ ගිහලා තිනවා නමුත් මේ පාරේ ගිහලා නැහැ ඇයිකොත් මේම පාරක් තියෙන කියලා දන්නේ ඒ වගේ සිංහයත් කකුල තියලා නැහැ ඒකවත් සිංහයාටත් ඒක දන්නේ
එවැනි මාර්ගයක් තියෙනවා. ඒ මාර්ගය ඔබ යන්න අවශ්‍යයි. ඒක මොනවාද ඒ මාර්ගය? ඒ මාර්ගය තමයි ගීතාවලිය 91 1 ගීතාවලිය 91 1 සඳහන් කරලා තියෙනවා. මවොත්තම යානන්ගේ රාස්ථානි වසන තැනත සර්ව පරාක්‍රමයන්ගේ සෙවනේ වාසය කරන්නේය. ඕ මවොත්තම යානන් දේව අභිමුඛයේ තමයි. දේව අභිමුඛයේ තමයි ඔබටත් මටත් ආරක්ෂාව. දෙවියන් මාස්ගේ පාමුල ඔබත් මාත් ඉන්නවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. දාවිද් මොනවද කියන්නේ? මා මරණ මිටියාව මැදේ ගියතරේ මම කිසි දෙයකට බය වෙන්නේ නැහැ. මක් නිසාද? දෙවියන් මාංශ මා සමග. ඒ කියන්නේ මම දෙවියන් මාංශ දෙක ඉන්නේ. ඔබ දෙවියන් මාංශ දෙක ඉන්නවා නම් කිසිම ලෙඩක් කොරෝනාට බෑ ඔබ අතටසඳ. අල්ලපු ගෙදරටයි නමුත් ඔබට එන්නේ නැහැ. ඉස්සරහා ගෙදරටයි පිටිපස්සටයි නමුත් ඔබට එන්නේ නැහැ. ඇයි? ඔබ ඉන්නේ රාස්ථානේ. Hallelujah, Rabba Shakalaria. In the Swamina Subashua de Kai, up in negative Yakshakamu, Deva Pamula, up a Sam of the negative Sedamo, up if he says, Yakshailim Park, Mamma Yakshaka and Tra. In his Yakshailim Park, Yakshaka and Mote, Ubagi Yakshailim Tibenoana Ubagi Yakshailim Tibenoana, Obadam Kissi, me Yak Miss Amane, in his Ena, Obada Puluang, Ubagi Nama. Type කරලා එවන්න. ඊවිත අපි පස්සේ අපි ආක්ෂා කරන ඒ උදෙසා ඔබගේ නම කියලා. එනිසා අපි ඉස්සලා අපි ආක්ෂා කරන ලංකා දේශයේ තිබෙන මේ කොරෝනා වෛරස් එක සම්පූර්ණ ඉවත් වෙන්න අවශ්‍යයි. කොළඹේ ස්ථාම භයානක ලෙස ඒක වැඩි වීගෙන තිබෙනවා. මේ ශ්‍රී ලංකාව වෙනුවෙන් අපි ආක්ෂා කරනවා. ඒ වගේ ඔබ වෙනුවෙන් ඔබගේ පවුලේ නැත්නම් ඔබට නැත්නම් ඔබගේ පවුලේ කාටරි කොරෝනා වෛරස්. ඔබ දන්නව කෙනෙක්ගේ කොරෝනා වෛරස් දන්නව කෙනෙක්ට කොරෝනා වෛරස් දෙනා නම් කියලා අපි ආක්ෂා කරමු. ලංකාවේ මේ කොරෝනා වෛරස් එක පාවියන්න අවශ්‍ය. ඔබ ඉන්න ස්ථානේ දෑත් දෙක ඔසවා ස්වාමීන් වහන්සේ ඉදිරියේ ආක්ෂා කරන ස්වාමීන් වහන්සේ අද මාත් ආස්කම කරන්ටන ස්වර්ගෙ විරුද්ධ වෙන්ටන ආස විරුද්ධ වෙන්ටන ස්වාමීන් වහන්සේ ඔබ ආස්කම් කරන්ටන ඔබ මුඛ විරුද්ධ කරන ඔබ ඉන්න තැනේ මුඛ විරුද්ධ කරන ඔබගේ කනට ඇහෙන්න ආක්ෂා කරන ශබ්ද කරලා ආක්ෂා කරන ස්වාමීන් වහන්සේ කියන මා වෙත ඉල්ලන මම නුඹට සුවේදනා ස්වාමීන් වහන්සේ දැන් ඔබ ඉන්න නිවසේ ස්වාමීන් වහන්සේ ke bale vanchana hallelujah riba shakalariya jesus once again namen maha yakshakuna sri lanka desu desa yakshakuna sampurnama jesus ke le sri lanka wata ma dana jesus once again namen corona virus tama anakrana ape desa attalanu ba sampuni vatenta corona virus ke merenta avashay swarga viyutha wenna avashay aasa viyutha wenna avashay memote suwe deviyan mas jeguwa rafa nam deviyan mas den corona virus ekin inna o sama dena o desa maya angshakna unwa o suwa kala manawa me bo wenna o de nati wenna avashay bo wenna o de nati wenna avashay eda aaron e altare tibena o gindara aran meruna o ayata jeevath wenna o ayata atre o altare tina gindare o ate tabagane yaksha karana mote e wasangata natruna jesus ke naamen me mote api kadulle sita api yaksha kara sampurna suwe labewa jesus ke naamen ma anakrana me corona virus ge sampurna duruwenta ma anakrana ada dawase ape church ek kattiya netha metena yaksha karana mote kawuda kawuda e nama kiyanoda den nama kiyanne jesus ke naame sampurna suwe ge nam walta suwe e ada suwe labewa jesus ke naamen oba suwa wenna corona virus ke inna u sam denada suwenta ma anakrana jesus once ge naamen hallelujah e wage rogen inna way udesa yaksham kawuda ge leda rogen inna na obage leda tibena u tangwal obage daeta tabanna deviyana suwa kray මේ ශ්‍රී ලංකා සුවෙන් දවසයි රෝගින් සුවෙන් දවසයි යේසුස් ගේ නාමෙන් රිබා ශකරා බාරියා යේසුස් ගේ නාමෙන් එතුමාගේ තුවාල වල තුලින් සුවේ තිබෙනවා ඔබ මුඛ විරුද්ධ කළ යාක්ෂණස්ස මම දැන් යාක්ෂා කරන ස්වාමිනේ ඔබ සුව කළ මැනව ඔබගේ සුවේ දැන් ලැබේවා යේසුස් ගේ නාමෙන් මේ රෝගේ නිසා අසනීපෙන් සිටිනව සෑම දෙනාව ඔබ සුව කරන ලෙඩෙන් ඉන්නව අය ස්පිතාලේ යන්න එළියට යන්න බය වෙලා සිටිනවා ස්වාමිනන්ස මේ රෝගේ නිසා ගාකය මිය මරණ ස්වාමිනන්ස එනිසා මේ කොරෝනා වැළඳගත් ගාම උන්ගේ ජීවිතයේ
සුවය ලබා ගන්න බැරුව ස්වාමීන් වහන්සේ මරණයට පත් වෙනව අය ශ්‍රී ලංකා වැඩි මම ලංකාවේ නේ යාක්ෂණා අපේ සෙනඟ වෙනුවේ යාක්ෂණා මගේ සෙනඟ උදෙසා යාක්ෂණා මගේ සභාව උදෙසා යාක්ෂණා මේ වැඩසටහන මේ යාක්ෂණාවට පංගු කරවලා සහභාගී වෙලා සිටනව සෑම දෙනා උදෙසා යාක්ෂණා කොරෝනා රෝගේ සා සෑම ලෙඩ රෝගකට මා අන්න කරන සුවෙන්ට Jesus ke naam mein dein ub suela bagan suya suya Jesus ke naam mein suen hallelujah amen amen api den yaaksha kantana ilanga aarthika prashna desa ma yaaksha kantana ubata puluwa me yaaksha illin paak yaaksha kala iwagunaama api samaga sambandha wenna right api issala yaaksha kala iwagama etoda api yaaksha kala iwaga wenna puluwa aarthika unga kaeta me dawas wala mudal prashna tiyana එනිසා මේ මුදල් ෆ්ලෝ එක ඒකනේ ගලාගෙන ඉන්න අවශ්‍යයි මුදල් ලැබෙන්න අවශ්‍යයි එනිසා අපි ආක්ෂකම මේ ආර්ථික ආශිර්වාදය එකිනෙක නඩ ලැබෙන්න අවශ්‍ය වෙනස එනිසා යම් කිසි දොරක් ඔබට විවෘත වෙන්න යන විශ්වාස කරන දාමෙන් කියන හාලෙලුයා අද ඒට ඔබට යම් කිසි දොරක් විවෘත වෙන්න යන කොයින්ද මුදලක් ලැබෙන්න යන හාලෙලුයා එනිසා ආර්ථික ආශිර්වාද දෙසයි උඟක් අයගේ ජීවිත ණය ප්‍රශ්න තියන බැංකු ණය පුද්ගලික ණය ඒ ණයවල් ඉවත් වෙන්න ඕනේ කියලා යේසුස්ගේ නාමෙන් දැන් අපි ආක්ෂකම දෙවියන් මාස දැන් ඒ ඇව සුවකරලා ආශිර්වාද කරන්න අවශ්‍යයි හාලෙලුයා මුකේ උත්කල යාක්ෂණ දැද් දෙක ඔසව යාක්ෂණ ඔබ යාක්ෂණ කරන මොහොත ඔබට පිළිතුර ලැබෙයි හාලෙලුයා ස්වාමිනේ මා දැන් යාක්ෂණ කරන ආර්ථික ආශිර්වාද මුදල් ආශිර්වාද ධනිය ලැබේවා ආසේ කවුළු මෙයට විවුර්ත වෙන්න අවශ්‍යයි දැන් මා යාක්ෂණ කරන යේසුස් වහන්සේගේ බලවන්ත නාමයෙන් ආර්ථික ආශිර්වාද යේසුස්ගේ නාමයෙන් ලැබේවා කියලා මා ආශිර්වාද කරන දොරවල් විවුර්ත කරන දොරවල් විවුර්ත කරන आशीर्वाद विश्वास विवाह जीवित उंगाखया तरुण तरुणियन वायस वालुंगा गेल नमु विवाह जीवित बाधा मे बाधा विवाला स्वामी सुदूस साकार සාකාරිකව ලබා දෙන්න අවශ්‍යයි ඔබගේ දෙමව්පියන් ගාක් දුක් වෙලා ඇති අනිත් එක වයසට යන වය ඇයි මට මේ මුණේ කියලා ඉතයි ස්වාමිනස දොරක් විවෘත කරේ අරි කෙනෙක්ව ඔබට ප්‍රමාද උනතර හොඳ කෙනෙක්ව ස්වාමිනස අනිවාර්යෙන් ලබා දෙ මේ ආක්ෂාවට අනිවාර්යෙන් පිළිතුර ලැබෙයි එනිසා විවාහ ජීවිතේ බාධාව අපි ඉවත් කරමු ඒ වගේ දරුඵල ගාකයි කසාද බැඳලා අවුරුදු අතක් වෙනවා නමුත් පාක් වෙනවා තම දරුවෙක් නැහැ එනිසා දරුඵල ඉතා වැදගත් එනිසා දරුඵල ලැබෙන්න ඕනේ කියලා අපි උනන්දු වෙන් අපි ආක්ෂා කරමු අපි දෑත් දෙක ඔසව ආක්ෂා කරමු ඔබට මේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් නමුත් මේ වැඩසටහනේ සහභාගී වෙන හැම කෙනාටම මේ ආශිර්වාද ලැබෙන්න අවශ්‍යයි යේසුස් වහන්සේගේ නාමයෙන් අපි ආක්ෂා කරනවා විවාහ ජීවිතය වයසට වෙලා ස්වාමිනස තාම විවාහ ජීවිතේ බාධාව සුදුසු සාකරයක් ලැබුණේ නැ මේ විවාහ ජීවිතේ ප්‍රශ්නවල තියෙනවා දැන් කතා කරපු සම්බන්ධවල ප්‍රශ්න තියෙනවා ස්වාමිනස ඒ සම්ප්‍රශ්නවල ඔබ ඉවත් කළමනෝ සුද්ධාත්මනේ ඔබ ක්‍රියා කළමනෝ ඔබේ ආශිර්වාදේ දුන්නු මැනව ස්වාමිනස එදා ආදම්ට ඒවව ඔබ ඉදුන්නේ ඒ වගේ අරි සුදුසු සාකරයක්ව ඔබ ලබා දුන්නු මැනව මේ වැඩසටහන බලන්නා වය උදෙසම යාක්ඡන නැත්නම් මේ වැඩසටහන බලන්නා වය වෙන කා උදෙසරි යාක්ෂා කරන එයාගේ නම කියලා යාක්ෂා කරන මොහොතේ ඒකට පිළිතුර ඔබ ලබා දෙනමනව ස්වාමිනාස උඟාක් දෙමව්පියන් මේ නිසා වේදනාවෙන් ඉන්නවා ඒ වේදනාව ඉවත් කළමනව ස්වාමිනාස ඒ වේදනාව ඉවත් කළමනව ඒ වගේ අපි මා යාක්ෂා කරන දරුඵල ස්වාමිනාස දරුවෙක්ව කාටත් ලබා දෙන්න බෑ ඒක ඔබට පමණයි ලබා දෙන්න පුළුවන් දරුවන් ලැබෙන්නේ ඔබගෙන් ස්වාමිනාස ඔබයි ඒක ලබා දෙන්නේ ඒ ආශිර්වාද දුන්නමනව ඩොක්ටර් කියන්න පුළුවන් ડોක්ටර්ස් ගේ රිපෝර්ට්ස් කියන්න පුළුවන් මෙඩිකල් රිපෝර්ට්ස් කියන්න පුළුවන් නමුත් ඒක න අපේ ප්‍රශ්නයක් නෑ ඔබ නැති තැනේ ඇති කරනවා දෙවියන් මාස ඔබ ඇද දේවල් කෙලින් කරනවා දෙවියන් මාස දරුපල නැති ඇයට දරුපල යේසුස් ගේ නාමෙන් අද යාක්ෂාවේ මේ යාක්ෂාවේ අද ලැබේවා ආස විවුර්ත වෙන්න අවශ්‍යයි ස්වර්ග විවුර්ත වෙන්න අවශ්‍යයි ඒ ඇගේ ජීවිත දෙස ආස ස්වර්ග විවුර්ත වේ ඒ ආශිර්වාදේ දරුපල ලැබේවා ආමෙන් ආමෙන් හල්ලෙලුයා विश्वास Google Meet WhatsApp
අවසන් ලෙස අපි ආක්ෂා කරනවා නා ව්‍යාපාර දෙසා උගාකයගේ ව්‍යාපාර දැන් අඩපණ වෙලා බිස්නස් කරන්න බැරුව මොනා වෙයි කියලා දන්නේ සමහර අය මේ මාකට් වල මාළු මාකට් මැනි මාකට් වල වැඩ කරන ඇගේ ඒගොල්ලන් කඩවලට මොනා දුන්නේ දන්නේ තේම සමහර අයගේ ව්‍යාපාරවල ප්‍රශ්න ව්‍යාපාර කරන තැනේ කුලිය ගෙවන්න පැරි ප්‍රශ්න ඒ නිසා ව්‍යාපාර ස්වාමිනස දැන් සමහර ව්‍යාපාර කරන්න බෑ ඒ නිසා අලුත් ව්‍යාපාර ලබා දෙන්න අවශ්‍යයි ඒ වගේ රැකියාව උඟක් අය රැකියාව මේ දවස්වල නැති වෙලා ගියා ස්වාමිනස අහි රැකියාවක් ලබා දෙන්න අවශ්‍යයි උන්ද රැකියාවක් දිනුවක් වෙන රැකියාවක් ඒ නැති වුණත් ස්වාමිනස ඒක උඳ උඳ දේ උදෙසා වෙන්නට තබන්න අවශ්‍යයි ඒක යාප අයාපද යාපතර ස්වාමිනාස අරවයි විශ්වාස කරන ස්වාමිනාස මෙවැනි ප්‍රශ්න ඉන්න අයට දැන් ස්වාමිනාස විසඳුම ලබා දෙන්නට නම් අපි දෑත සොයාක්ෂමු ව්‍යාපාර උදෙසා රැකියාව උදෙසා යේසුස් වහන්සේගේ බලවන්ත නාමයෙන් මා යාක්ෂා කරන සෑම දිනගේ ව්‍යාපාර උදෙසා අපේ චර්ච් එකේ ඉන්න උසෙනගදී එවගේ මේ වැඩසටහන බලාගෙන ඉන්න අයද මා යාක්ෂා කරන මේ වැඩසටහන බලාගෙන මේ යාක්ෂා කරන අය කා උදෙසා යාක්ෂා කරන ඒගේ ව්‍යාපාර දියුණුව ලැබේවා රැකියා නැති අය අයිමි වුණව අය රැකියාවක් බලාපොරොත්තු වන අය පොඩි පඩියෙන් වැඩ කරනව අයට ලොකු උසස්කම්ද ඔබ ලබා දුන්නව ඔබ ආශිර්වාද කරන ස්වර්ග විවෘත වෙන්න මා යාක්ෂාන දැන් මේ ඇයට ඒ ආශිර්වාද ලැබේවා යේසුස්ගේ නාමයෙන් ලබා ගන්න අලුත් ව්‍යාපාර ලබා ගන්න අඩපණ වුණව ව්‍යාපාර වලට ඔබ දියුණුව අද දැන්ම ලබා ගන්න යේසුස්ගේ නාමෙන් අලුත් රැකියාවද ලබා ගන්න හලෙලූයා රබා ශක රබා රද ලබා ශන්දි කලාරියන් දු රිබු ශිකිරියන් දි කලාබාරියා ලිබු ශන්දි කලාරියන් දේ නම රදා ලාරියන් දේ ලුකෝ ශුකුරියන් දි කනම රියන් දෝ ලබා යේසුස්ගේ නාමෙන් සුද්ධාත්මනි ඔබ ක්‍රියා කළම අපි ඉල්ලපෑම යාක්ෂාවට පිළිතුර අදම ලැබේවා අද මෙයට නිදහස ලැබේවා ආශිවාද ලැබේවා ආමෙන් Amen. Amen. Hallelujah. විශ්වාස කරන දෙවනාස මේ ආක්ෂාවලට පිළිතුරු දුන්නා කියලා ඔබට දැන් පුළුවන් ඔබට විශේෂ ආක්ෂාව ඉල්ලීමත් යනවා නම් තප්පරතියකින් ඉතා පෑදෙල්ලෙන් ඔබට අපි සමග කතා කරන්න Google Meet එකෙන් නැත්නම් WhatsApp පරා ඔබට call කරලා අපිත් එක්ක ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. ඔබට දැන් මේ අවස්ථාව ලැබෙනවා. ඒ නිසා ඔබට දැන් ආක්ෂා කරන්න ඔබට අවස්ථාව අපි ලබා දෙනවා. උදා කළා. एक ब्रद के अभी सामग सामने वेलाइन प्रेज लॉर्ड ब्रदर वा काउद अपे दुमिंद ब्रद दुमिंद सुपरवाइजर्स लगातार घंटा था ना कई काम अकन्य सुपरवाइजर्स मिनिस्ट्री काउंसिल स्टाफ ये वाके मिनिस्ट्री लीडर्स ला अपने अवस्था वादे ना अनित है इटा काम अकन्य आधे दवसे वो कता करना क्या ना ගයිඩ් අපේ ආක්ෂාකම මේ බ්‍රද දුමින්දගේ ව්‍යාපාරවල් හැම දෙයක්ම දිනු වෙන්න අවශ්‍යයි එකින් ලොකු ආශිර්වාදයක් ඇති වෙන්න අවශ්‍යයි කිය අපේ ආක්ෂාම අපේ නම කියලා ආක්ෂාම බ්‍රද දුමින්ද කියලා යේසුස්ගේ නාමෙන් අපේ ආක්ෂා කරන බ්‍රද දුමින්ද මුද දෙබෑ කළ මාර්ගයක් නැති තැනේ මාර්ගය ඇති කරපු දෙවියන් වහන්සේ ඔබ සම්පූර්ණ මේ මාර්ගය ඔබ විවුර්ත කළ මැනවා යේසුස් වහන්සේගේ බලවන්ත නාමයෙන් සබව ශබ්ද කියන ආමෙන් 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 God bless අපි අනිත් කෙනාගේ ආක්ෂා ඉල්ලීම උදෙසා අපි බලා සිටිමු අනිත්
අනිත් කෙනෙක් ඔබ අවශ්‍ය නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න Google Meet එකේ නැත්නම් WhatsApp එකෙන් ඔබ call කරලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් අපි යාක්ෂා කරන්න අවශ්‍යයි විශේෂයෙන් මේ සුලිසුලඟ මේ කුණාටුව අපි ඉවත් වෙන්න අපි යාක්ෂා කරමු මේ මොහොතේ අනිත් කෙනෙක් තව සම්බන්ධ වෙනකන් අපි යාක්ෂාමු ඒකෝද ඒ කුණාටුව දැන් මේ ලංකාවෙන් ඉන්දියාව තුත්තුගුඩි පැත්තට ගියාට ඒකේ බලපෑම ලංකාවේ තිබෙනවා ඒ නිසා ස්වාමිනස සම්පූර්ණ ඒක ඉවත් කරන්න අවශ්‍යයි කියලා අපි යාක්ෂා කරමු අපි යාක්ෂා අපේ දේශෝ දෙස අපි යාක්ෂාමු ශ්‍රී ලංකාව වෙනුවෙන් යාක්ෂාමු යේසුස් වහන්සේගේ බලවන්ත නාමෙන් අදම යාක්ෂා කරනවා යේසුස්ගේ නාමෙන් ඒ කුණාටුව ස්වාමිනන්සේ ඒ කුණාටුවෙන් අසරණට පත්ුණා වූ දාදා සෙනග ස්වාමිනන්සේ විශේෂයෙන් දාදාකට අතික සෙනගක් වෙන තැඟුල්ට ගිහිල්ලා සිටිනවා ඒ ඇවුදෙසම යාක්ෂාන සම්පූර්ණ ඒ ඇයට ස්වාමිනන්සේ ඔබ උපකාර කළමනව උඟක් නිවාස කැඩී ගී තිබේ ස්වාමිනන්සේ උඟක් නිවාසේ බාලවල් නැති වී තිබේ ස්වාමිනන්සේ අපේ රජයේ මුදල් නැහැ නමුත් ඔබ විවුර්ත කරලා දෙන්න ස්වාමිනන්සේ ඒ සෙනගට ආශිර්වාද ලබා දුනමනව සම්පූර්ණ ආශිර්වාද ලැබෙන්න ඔබ තබන්න යේසුස්ගේ නාමයේ කුණාටුව ඉවත් වෙන්න අවශ්‍යයි මේ අවුරුද්ද අපේ ලංකාවට බාදාමික අනුතුරු වැඩි ස්වාමීන් වහන්සේ ඒවා ඉවත් වෙන්න අවශ්‍යයි සභාව කැටට අපි යාක්ෂා කරන දේව සෙනග හිටි අපි යාක්ෂා කරන මොතේ ඔබ සම්පූර්ණයෙන්ම ඒ ආශිර්වාද ලබා දෙනවා යේසුස් වහන්සේගේ බලවන්ත නාමයෙන් සභාව සබ්දෙන් කියන ආමෙන් අපි අනිත් කෙනෙක්ගේ යාක්ෂා ඉල්ලමු දෙස අපි යාක්ෂා කරමු ප්‍රේස් ලෝඩ් Hello, praise the Lord. Hello. එක සිස්ටර් කෙනෙක් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. නමුත් අපේ ටෙක්නිකල් එක දැන් අලුතෙන් කරන්න නිසා පොඩි පොඩි අඩුපාඩු තියෙනවා. අද first time නිසා. Line was cut. ඒක එන නැවත call කරන්න පුළුවන්. Hallelujah. Rabba shaka rabari andi kalaria. Libo shandi kalabari. Happy anibasa mekataka metagan. Riba shandi kalabari ando labaria. Ribo shandi kala samarata me Google meet a connect the danet in sa pramada valveno. O rabba shaka rabari. Liba shaka baria. Praise the Lord, sister. Pastor. Oh, praise the Lord. Pastor, mamma, we are pala katangan, mamma, you cable in a pastor. Oh. Sister, නම මොනවද? මම මේ ව්‍යාපාරය පටන් ගන්න ලෝන් එකක් මේව කරගෙන යනවා පාස්ටර් මේ අන්තිම මොහොතට ඇවිල්ලා තියෙන්නේ කේ උදෙසා යාඥා කරන්න පාස්ටර්. ඔව් සිස්ටර්ගේ නම කියන්න මොනවද? මම මැනිකේ පාස්ටර් මම කලින් කතා කරා එක සැරයක් මගේ පුතාට යාඥා කරගත්ත මැනිකේ නෑ මැනිකේ සිස්ටර් යූකේ වල ඉන්නේ අලුත් ව්‍යාපාරයක් කරන්නවා. ඒකට ආශිර්වාද උදෙසා අපි යාඥා කරන්න අවශ්‍යයි. Right? බොහොම ස්තුතියි ඔබ අපිස්තක සම්බඳුන් නිසා අපි විශේෂ යාක්ෂා කරන්න යමු ක්‍රමු සිස්ටර්ගේ සම්පූර්ණ නම කියන්නේ මැනිකේ මොනවාද සම්පූර්ණ නම බාලසූරිය මැනිකේ බාලසූරි අපි නම කියලා යාක්ෂා කරන හැම කෙනා නෙගටිවිට දෑත් ඔසවා මැනිකේ බාලසූරිය ස්වාමිනාස් ස්පර්ශ කරන්න අවශ්‍යයි ඇය අලුත් ව්‍යාපාර අපේ ශ්‍රී ලංකාවේ ලංකාවේ එක්කෙනෙක් පිටරට ගිහිල්ලා ජොබ් බිස්නස් එකක් කරනවා ඒ නිසා ලොකු දෙයක් ඒක ලංකාවට ලොකු ආශිර්වාදයක් ඒ නිසා අපි යාක්ෂා කරමු ස්වාමිනාස් මේ මැනිකේ බාලසූරි ජීවිතේ මාත් ආස්කමක් කරන්න අවශ්‍යයි යේසුස් වහන්සේගේ බලවන්ත නාමයෙන් අපි යාක්ෂා කරන මැනිකේ බාලසූරිය උදෙසා අද ඔබ සම්පූර්ණයෙන්ම ආස්කම කළමනව ඒ අලුත් ව්‍යාපාර කරන්ට ස්වාමිනාස යුකේ
ලන්ඩන් දේශේ කවුරුත් කරපු නැති විදියට කරන්නව පිණිස ඔබ අලුත් පාක්ෂාව ලබා දෙන්න මා යාක්ෂා කරන මේ මැණිකේ බාලසූරි යුදෙසා ස්වර්ග විවුර්ත වෙන්න අවශ්‍යයි ආස විවුර්ත වෙන්න අවශ්‍යයි ආසේ කෞලි විවුර්ත වෙන්න අවශ්‍යයි අලුත් ව්‍යාපාර ආශිර්වාදය ආශිර්වාදය එම සාපයක් ඉවත් වෙන්න යාක්ෂා කරන අඳුරු බලවේග ඉවත් වෙන්න යාක්ෂා කරන යක්ෂගේ බාධා ඉවත් වෙන්න මා යාක්ෂා කරන රිබා ශකර බාරියරිය මැණිකේ බාලසූරි මැණිකේ බාලසූරි කරන ව්‍යාපාර දියුණු වේවා ඉත අතිසාර්ථකත්වයක් අතිසාර්ථකත්වයක් යේසුස්ගේ නාමෙන් ලැබේවා ආමෙන් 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 God bless you sister දෙවියන් ආශිර්වාද කරයි සම්බඳුන් නිසා ආමෙන් Thank you God bless you තව කාටද යාක්ෂා ඉල්ලින් තියනද ඔබ යාක්ෂා යන ස්වාමීන් වහන්සේ අනිවාර්යෙන් පිළිතුරු ලැබා දෙයි ඔබට පිළිතුරු ලැබුණාම අපේ WhatsApp එකට ඔබ message එක වන්න අනිවාර්යෙන් ලැබෙයි එනිසා ලැබුණ ගාම අපේ WhatsApp එකට ඔබගේ මොනවාද අපිත් එක්ක සම්බන්ධ වෙන්න දෙවියන් ආශිර්වාද කරයි රබාෂා කලා බාරියා අනිත් යාක්ෂායිලි මෙනක අපි අන්නේ බස්සන් කතා කරමු රීබු ශිකි රියන් දි කලාරියා ලිබෝ ශන්දාලා බාරියන් දි කලාරියා ගියා අපි අන්නේ බස්සන් කතා කරන මොහොතේ ඔබගේ ජීවිත ඔබ ඉන්න නිවස තුල යම්කිසි බලයක් යම්කිසි මහිමයක් එන්චනා රිකෝතාලා බාරාදාලා බාෂන් දි කලාරියා යේසුස්ගේ නාමෙන් යේසුස්ගේ නාමෙන් ඕ ඉන්නව නිවසේ ආශිර්වාද ලැබේවා ඉන්නව නිවසේ ආශිර්වාදයේ සුවේ ලැබේවා හාලෙලුයා පෞල් ජීවිතවල සමාදාන ලැබේවා ඕ රිබා ශකිරියන් දී කලාරියා අපි ආරක්ෂා කරම ලංකාවේ ඉක්මනින් විවුර්ත වෙන්න අවශ්‍යයි ලොක්ඩවුන් එක ඉවත් වෙලා චර්චස් විවුර්ත වෙන්න අවශ්‍යයි කියලා ආරක්ෂාම රිබා ශන්දීලා ලබාරියා එතකන් කවුද රිකෝල් කරනවා නම් කෝල් කරන්න Google Meeting කතා කරන යේසුස්ගේ නාමෙන් අපි ලංකාවේ තිබෙන හැම සභාවක්ම විවුර්ත වෙන්න අවශ්‍යයි මේවා තව සභාවලිත අතිසේත් අතීතා උතුම් ලෙස දිනු වෙන්න අවශ්‍යයි සභාවේ සෙනඟ වැඩි වෙන්න අවශ්‍යයි ආත්මවල දිනා ගන්නව පිණිස ඔබ සභාවට ඔබගේ ආලේපය ඔබගේ ආශිර්වාදය ඔබ ලබා දුනු මැනව රිකෝතා ලබා ශන්දී කලාරියා ආමෙන් ආමෙන් ඉබා ශන්දී කලාරියා තවත් කෙනෙක් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා අපි ප්‍රේස් ලෝඩ් මම හැටන් එකෙන් නිරංජල ඇටන් එකෙන් නිරංජල කියන්න ඔව් ෆස්ට් අපි කුරුණෑගල අතපත් සර්කල් කියන්නේ ඉයොන් ලංකා ආයතනයේට සල්ලි දාලා තියෙනවා මේ කියන්නේ මං විතරක් නෙවෙයි 1000ක් මිනිස්සු දාලා තියෙනවා ඒ ඇතුලේ 50000ක් මිනිස්සු ඉන්නවා ඒක මේ වෙකෙන් නැවැත්තුව මේ ආණ්ඩුවේ සෙන්ට්‍රල් බැංක් එකෙන් නැවැත්තුවා හා හා සෙන්ට්‍රල් බැංක් එකෙන් නැවැත්තුවා පස්සේ ආ ඒ ප්‍රශ්න මට දන්නවා අර ඒ ඒක ඒ ආයතනයේ ලොක්කා ඔව් ආයතනයේ ලොක්කා සම්බන්ධ ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා නේ ඔව් අතපත්තු සර්ගේ අතපත්තු සර්ගේ ඔව් ඔව් ඒක ඒකේ ඔව් ඒ කියන්නේ ඒකේ දාලා තියෙන 50000ක මිනිස්සු සල්ලි ෆාස්ට් ඒකේ අතපය නැති මිනිස්සු පවා සල්ලි දාලා තියෙන දුප්පත් අයත් දාලා තියෙන පොහොසත් අයත් දාලා තියෙනවා ඒක සෙන්ට්‍රල් බැංක් එකෙන් දැන් නවත්තලා දැන් මාස 6ක් වෙනවා මේ දැන් අපි ඉල්ලීම් කරා ජනාධිපතිතුමාටත් ඉල්ලීම් කරා මේක ඉක්මනට ඉවර කරලා දෙන්න ඒ කියන්නේ ගොඩක් අය මේ ඔපු තියලිවර වෙලා සල්ලි දාලා තියෙනවා එහෙම යාලට මේ ගෙවල් මේ ඒ සින්න මෙන්න යනවා ඒක නිසා එහෙම ඒ කරන්න කියලා අපිට දිනයක් එහෙම ලබා දෙන්න කියලා ඒ පස්සට යනවා මිස ෆාස්ට් එක මේ කියන්නේ යාලා තීන්දුවක් දෙන්නේ නැහැ ඔව් අපි ආරක්ෂා කර මේ උදෙසා දෙන්න ඕන සෙන්ට්‍රල් බැංක් එකේ ඒ දුන්නේ නැහැ ඒ වෙනින් ප්‍රේ කරන්න ඕනේ මට උනේ මිනිස්සු 50000 වෙනුවෙන් ඔව් දැන් දෙවියන් වහන්සේ ඔයා ක්‍රිස්තියානි ඔයාගේ ආරක්ෂාව නිසා අපි අද ආරක්ෂා කරන නිසා ඔයා උදෙසා ඔයාත් ආරක්ෂා කරන නිසා දෙවියන් වහන්සේ ඔයා සෙක්කේ ඉන්න අර 50000 සෙනගටත් ලොකු නිදාසක් ලබා දෙයි සිස්ටර්ගේ නම ආපහු කියන ඇටන් එකෙන් නිරංජල මම හිතන ඇටන් එකේ නිරංජල රයිට් අපි උනන්දු වෙ යාක්ෂාල නමක කියලා යාක්ෂා නිරංජල මේකලන් ඒ කම්පැනි එකට සල්ලි වය දාලා තන ඒ ඉන්කම් එක උදෙසා නමුත් ඒක රජෙත් සමග ප්‍රශ්නයක් ආණ්ඩුව මේ දේශපාලන ප්‍රශ්නෙන් යම්කිසි පලිගැනීමක් වගේ දෙයක් සිදු වෙනවා ඒ නිසා ඒ අතපතු
ඒසර්ගෙ ජීවිතේ ඒ සල්ලි එයාගේ මුදල් ටික සෙන්ට්‍රල් බැංකේ બ્લોක් කරලා තියෙනවා. අපි ආක්ෂාම ස්වාමිනාසේ බාධා ඉවත් කරයි. එතුමා යකඩ අගුල් පිත්තල දොරවල් කඩා එතුමා හැම දෙයක්ම විවෘත කරනව දෙවෙනස. දෙවෙනස දොර ඇරියත් කාටද එක වාණ්ඩ බෑ. අපි ආක්ෂකමු ඇටන් එකෙන් සිස්ටර් නිරංජල දෙසා. දැන් ඔස්සෝ හැම කෙනා ආක්ෂාන මේක ඔබගේ උමනාකමක් ලෙස හිතන්න, ඔබගේ සගෝදර කෙනෙක් හිතන්න, ඒ 50000 සෙනගව හිතන්න. හාලෙලූයා. යේසුස් වහන්සේගේ නාමෙන් මා ආක්ෂා කරන ස්වාමිනන්ස. රජෙන් සෙන්ට්‍රල් බැංක් එකෙන් બ્લોක් කරලා තියෙන මේ මුදල සම්පූර්ණ නිදහස් කරන්න අවශ්‍යයි. ඔහුගේ දේපොළ ඉඩම් වස්තු හැම දෙයක්ම යේසුස්ගේ නාමෙන් මේ අසරණ සෙනගු දෙසා. ස්වාමිනන්ස මනුෂ් මේ සෙනග දෙස මේ සෙන්ට්‍රල් බැංක ගිතන්ඩ අවශ්‍යයි. නීතියෙන් මෙයට නිදහස ලැබෙන්ඩ අවශ්‍යයි. යේසුස් වහන්සේගේ නාමෙන් මා ආරක්ෂා කරනවා. ඔබට බැර දෙයක් නෑ ස්වාමිනන්ස. මේ සෙනගගේ මුදල් ප්‍රථම ලැබෙන්ඩ අවශ්‍යයි. ඒගොල්ලන්ගේ පුද්ගලික ප්‍රශ්න නොවේ ස්වාමිනන්ස. මේ සෙනග උදෙස ඔබ අනුකම්පා වෙන්න ස්වාමිනන්ස. එදා ආබ්‍රහම් ආරක්ෂා කළා. ඒ ධර්මිෂ්ඨන් පස් දෙනෙක් හිටියත් ඔබ ඒ දේශේ විනාශ කර නැද්ද? ඒ වගේ මෙතන සමහර මනුෂ්‍යයන් තව දුප්පත්කමෙන් ධර්මිෂ්ඨකමෙන් ඔවුන්ගේ පිරිසුදු ජීවිත අම්බ කරපු මුදල් නිසා ස්වාමිනස උන් වේදනාවේ සිටනවා ස්වාමිනස. මේ මුදල ලැබෙන්නේ නැද්ද කියලා මේක තව තව පස්සට යනවා. යේසුස්ගේ නාමෙන් ඒ බාධයි වත්වෙන්ට මාන්න කරනවා. ඕ බාධයි වත්වෙන්ට අවශ්‍යයි. යේසුස්ගේ නාමෙන් මේ සහෝදරගේ ආක්ෂා ඉල්ලීම උදෙසා ඒ නායි පොළස් නාමයේ ආශිර්වාද ලබා ගන්න අවශ්‍යයි. යේසුස්ගේ නාමෙන් ස්වර්ග විවෘත වෙන්න ඕනේ. යේසුස්ගේ නාමෙන් දැන් ස්වර්ග විවෘත වෙන්න අවශ්‍යයි. ආශිර්වාද විවෘත වෙන්න අවශ්‍යයි. ආශිර්වාද ලැබේවා. ආශිර්වාද ලැබේවා. විභාෂකල බගය යේසුස්ගේ නාමෙන්. ආමෙන්. ආමෙන්. දෙවෙනාසේ ආස්කම කරනවා. God bless you sister. Right. අනිත් කෙනෙක් ඔබ සම්බන්ධ වෙන්න පුළුවන්. දෙවෙනාංශ ලොකු නිදාසක් ඇති කරයි. දෙවෙනාංශට බැරි දෙයක් නැහැ. හාලෙලුයා විශ්වාස කරන. ඊටාම අපි මුදල් දාන්න ඉස්සෙල්ලා උගක්ම කල්පනා කරලා අපේ මුදල් දාන්න අවශ්‍යයි. මේ දවස්වල ඒකෙන් ගොඩක් පරිස්සම් වෙන්න කොයිද කොතනද අපි දාන්න කියලා කල්පනා කරලා දාන්න. ඒ වගේ සමහර අය මුදල් පුලියට දෙනවා. පුලියට දෙන වෙලාවේ සමහර අය කියයි මට 100%ක් වුණාද ගමක් නැහැ දෙන්න කියලා. එතකොට ඔගලන් හිතන්න ඕනේ කෙනෙක් 100%ට මුදල් ඉල්ලනෝ නම් එහෙනම් එයාට එයා ලොකු අමාරුවේ වැටලා තියෙනවා. ඒ නිසා අපි උගා කල්පනා කළා අපි මාංශල අම්බ කරපු මුදල් ඊටම පරිස්සමෙන් අපි කරන්න අවශ්‍යයි. හැලෙලුයා. දෙවියන්වහන්සේ ඒ දේ ඔබට ඒ ප්‍රක්ෂාව එතුමා ඔබගේ ජීවිතයට අනිවාර්යෙන් ලබා දෙයි. හැලෙලුයා. දෙවියන්ව ආශිර්වාද කර. රයිට්. අපේ චර්ච් එකෙන් අපි මම මේ දවස්වල ආරක්ෂා කරන වෙලාව දෙවියන්ස මට කියන්නේ වසං සාගතයක් එන්නේ නෝ. කැම නැති ජීවිතයක් මුළු ලෝකෙටම ලංකාවේ එකේ විශාල ලෙස ආනියට අසරණකමට පත් වෙයි. මුළු ඊශ්‍රායල් දේශෙම සාගත තිබුණා. නමුත් වැඳපු ඒ ස්ත්‍රීගේ නිවස විතර පිටි තෙලුයි අඩුන්නේ. මුළු ලෝකෙම සාගත ඇතුණා. නමුත් යෝසේ පිටපු මිස්ර දේශේ කිසි අඩුවක් සිදුන්නේ නැහැ. ඉවගේ දිව්‍යන් මාස අපේ ලංකාවේ ඒක කරන්ටනවා. ඒකෙන් කවුද ගැලවෙන්නේ? ඒකට මම දේව පාඩමක් ඔබට කියලා දෙන්න එනවා. මේ මෞත්තම ජීවිත. ඒ නිසා මේ දවස්වල අනිවාර්යෙන් දේව පණිවිඩය ඔබ බලන්න. WhatsApp තුලින් Praise the Lord. Hello, Pastor. Praise the Lord. Pastor, මට මේ මගේ ගියක් තියෙනවා. සිස්ටර්ගේ නම ඉස්සෙල්ලා විකුණන්න මම දාලා තියෙනවා. නම කියන්න. ඒක මට විකුණ ගන්න ඕනේ ඉක්මනින්. සිස්ටර්ගේ නම? මම ශිරෝමි පෙරේරා. ශිරෝමි පෙරම. ඔබ කොයි දිනල කතා කරන්නේ? ඔව්. මම කහතුඩුව. ඔබ කොයි දිනල කතා කරන්නේ? කහතුඩුව, පිළියන්දල කහතුඩුව. සිරෝමි පෙර. හෙලෝ. කොයි දෙනලා කතා කරන්නේ? ඔව්. කහතුඩුවේ ඉඳලා කතා කරන්නේ. ලයින් එකේ ප්‍රශ්නයක්. මගේ පුතෙක් ඉන්නවා රට, එයා වෙනුනොත් යාඥා කරන්න ඕනේ. එයා මේ වෙනුවෙන් ගොඩක් දුකින් ඉන්නවා. ඒක එයාගේ හදවතේ බරක් වෙලා තියෙනවා. ඒකෙන් එයාවත් නිදහස් කරන්න කියලා යාඥා කරනවා. ඒක සම්බන්ධ වෙන වෙලාවේ හොඳට data තියෙනව තැනක ඉඳලා ඔබ කතා කරන්න. ලයින් එකේ එහෙම තියෙනවා තාම. හලෝ හලෝ
हेलो హలో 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 సిస్టర్ అక్యాన్ ఫాస్ట్ ఎహెనవా ఎహెనవా ఫాస్ట్ మట సిస్టర్ కథా కన సిరోమి కోయి దినల కథా కనే కహతుడువ కహతుడువ పిలియందల ఫాస్ట్ మం పిలియందల ఆ పిలియందల ఆ కేన సిస్టర్ కే ప్రశ్న మాకి గ్యాక్ ගේ තියෙනවා පාස්ට ගේ විකුණන්න දාලා තියෙනවා මට ඒක ඉක්මනින් විකුණ ගන්න ඕනේ පාස්ට ඉතින් ගේ විකුණලා ඔයගොල්ලෝ කොයිද යන්නේ තව ගයක් තියෙනවා ඒ වෙනුවෙන් මට විකුණලා තව ගයක් ගන්න ඕනේ පාස්ට එතන පදිංචියට සුදුසු නෑ මං තව ගයක් කොහෙන් හරි ගන්න ඕනේ පදිංචියට ඒ තැන හොඳ නැති නිසා විකුණන්නේ ඒකටයි මගේ පුතා ඒ වෙනුවෙන් ගොඩක් මහන්සි වෙනවා එයා ගොඩක් දුකින් ඉන්නවා ඉතින් ඒ සම්බන්ධව ඔයගොල්ලෝ ඇඩ්වර්ටයිස්මන්ට් දැම්මද ඉක්මන් ඩොට් सोशल मीडिया කඩ අපි ආච්චාමද මේ දවස් වල ටිකක් කැමති වෙන්නේ. ඔව් මේ දවස් මේ කොරෝනා නිසා මිනිස්සු ටිකක් එන්නත් ඇති. නමුත් බොහෝ ඉක්මනින් දෙවෙනාසේ විකුණන්න උදව් කරයි. ඒ වගේ ස්වාමිනස හොඳ තැනක් ලබා දෙයි. අපි ආක්ෂා කරමු. සිස්ටර්ගේ නම ආපහු කියන්න ශිරෝමි. රයිට්. අපි ආක්ෂා මේ සිස්ටර් උදෙසා යේසුස් වහන්සේගේ නාමෙන් ආදර සහෝදිත ආක්ෂා කරන නිවසේ විකුණ ගන්නව පිණිස ඉතාම පිපාස සිටනවා උන්ද තැනකට යන්න උන් ඉන්නව ස්ථානීය සුදුසු මදි නිසා යේසුස්ගේ නාමෙන් මා යාක්ෂා කරන සම්පූර්ණයෙන්ම ඔබගේ ආශිර්වාද ලබා දෙන්න යේසුස්ගේ නාමෙන් මා යාක්ෂා කරන යේසුස් වහන්සේගේ නාමෙන් ඒ නිවස විකුණන්න තියෙන බාධාවල ඉවත් කළමනව අද දවසේ ඔය බාධා නැති කළමනව බාධා ඉවත් වේවා යේසුස්ගේ නාමෙන් අඳුරු බලවේග යක්ෂ ක්‍රියාවල් සාතන්ගේ බලවේග වල ඉවත් වෙන්න අවශ්‍යයි ඒ ගේ විකුණලා හොඳ තැනක ගයක් ලැබෙන්න අවශ්‍යයි සමස ඔබ අරි මනුෂ්‍යයන් දෙන්න හොඳ මිලකට විකුණන්න ඔබ උදව් කරන ඒකෙන් ලාභයක් ඇති වෙන පිණිස හොඳ මේ තැන අපිට අවශ්‍යයි කියනව කෙනෙක් ඒකට සුදුසු කෙනෙක් ඔබ දෙන්න එවිට වටිනාකමක් ඇති වෙයි යේසුස්ගේ නාමෙන් මේ නිවස විකුණන්නව පිණිස ආස විවුර්ත වෙන්න අවශ්‍යයි මා අනකන ස්වර්ගෙ විවුර්ත වෙන්න ස්වර්ගෙ විවුර්ත වේවා ඕ දෙවියන් වහන්සේගේ දයත දිගු කර ස්වාමිනේ ඔබ ආශිර්වාද කළමනව ඔබ ආශිර්වාද කළමනව මේ නිවස විකුණලා අලුත් නිවසක් ලබා ගන්නට අපේ ආක්ෂාවට පිළිතුරු ලැබුණා කියලා මේ සහෝදර කියන නෝපනිස ඔබ ආස්කම් කළමනවා යේසුස් වහන්සේගේ නාමයෙන් සබව සබ්දෙන් කියන ආමෙන් Thank you.
අශාන්දී කාලා භාගයන් දූලා භාගය දෑත් දෙක ඔසවන්න දෑත් දෙක ඔසවන්න දෑත් දෙක ඔසවන මොහොතේ ඔබට ජය ලැබේ ඔබට අනිවාර්යෙන් පෙනේ ඔබගේ ජීවිතයේ ස්වර්ගයේ උත්තරණක ස්වර්ගයේ උත්තර වෙන්න වෙනක ඔබ දකින්ට යනවා හාලෙලූයා ඕ රබ ශකිරියන් දී කාලා භාගයන් දූලා භාගය ඕ මා යාක්ෂා කරන මොහොතේ කොයි කොයි ස්ථානයේ මේ අන්‍ය භාෂා සද්ද ඇහෙනවද කොයි කොයි නිවස් වලට අන්‍ය භාෂා සද්ද ඇහෙනවද ඒ නිවස් වල ඔබගේ ආශිර්වාද ලැබේවා ලිබෝ රබ රද කනන මාෂින් දී කාලා ගියන් දෝ Libo shuku rien dit kalabariande, lidana ma sheki rien dit kalabariando laba, libo shikiria, ricata laba shandina mama maria, libukutala shiku rien dit kalabariandi labo shande, Jesus once again name, Miss Senegata da ashivade, Adamiakshaven ashivade lebeva, Visesamayakshan, me sabave, netta make a yaksha panguna, sabaguna, emekin out thisa, ungatmigi the dunicalem. Yaksha jivita dunicalemanova. Oh, Bible cana jivita dunicalemanova. Namaskar jivita dunicalemanova. Miss Senegada da Ashiva de la Beva. Asevutela. Ada Ashiva de la Beva. Jesus once again. Balavantan Amen. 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 දෙවියන් වහන්සේ ඔබ සැම දෙනා ආශිර්වාද කරනසේක අපිට එක්ක සම්බන්ධ වුන නිසා බොහොම ස්තුති ඔබට විශේෂ දැන්වීමක් තිබෙනවා. Right. අපේ YouTube අර කවුදෝ කෙනෙක් ඇක් කරලා අපි ඊමේල් අර හැම කෙනාට මෙසේජ් එකක් එවලා තිනවා. ඒකේ තියෙනව වැරද්ද එයාට දන්නේ නැතුව ඇක් කරලා තිනවා. එයා වෙන කොයිදෝ රටක ටෙලිෆෝන් නම්බර් දාලා පිරිමියට ගෑනුවට සිස්ටර්ස් බ්‍රදර් හැම කෙනාට මේක මෙසේජ් එකක් එවලා තිනවා මගේ ෆොටෝ එක දාලා. එනිසා ඔබ මේකට රැවටිලා එයාත් එක්ක සම්බන්ධ වෙන්න යන්න එපා. මේක කරන්නේ ව්‍යාපාරයක් උදෙසායිගොල්ලන් මේකෙන් උගලන්ට අනාගත වචන කියන වගේ යා කියලා එයා මගේ මෙම්බර්ස්ලාත් එක්ක සම්බන්ධ වෙන්න බලනවා මෙම්බර්ස්ලාත් එක්ක සම්බන්ධ වෙලා එයා මොනවද කරන්න යන්නේ උගලන්ට එක්ක ඒත ඔබ ඊතයි මාත් එක්ක තමයි ඔබ චැට් කරන්නේ මාත් එක්ක තමයි ෆෝන් එකෙන් කතා කරන්නේ කියලා නෑ ඒක මේ පිටරට කවුද එක්කෙනෙක් තමයි මේ පිටරට ඉඳගෙන ලංකාව එක්කෙනෙක් මේ වැරද්දේ කරනවා ඊට පස්සේ අන්තිමට ඔබ ගව ඕන් මුදල් තමයි ඉල්ලයි එනිසා ඔබේකට රැවටෙන්න එපා ඒ ඇත්ත එක්ක සම්බන්ධ වෙන්න එපා එම සම්බන්ධයක් වුණත් ඒක නතර කරනවා පිණිස ඉල්ලා සිටිනවා ඔබ දැනගන්න අවශ්‍යයි නිතරම අපේ චර්ච් එකේ අංකය +94 +  දන නැත්නම් 9 අතරයි 7 1 8 1 31 මේක තමයි අපේ ෆෝන් නම්බර් මේක ඇර වෙන කිසි දෙයක සමග ඔබ සම්බන්ධ වෙන්න එපා දිවෙනස ඔබ ආශිර්වාද කරයි එනිසා අපේ චර්ච් එක උගාක අය දසෙන් කොටස පඬුරු දීලා මේ දවස්වල කොරන්ටයින් දවස්වල අපේ චර්ච් එක උස්සලගෙන හිටපු හැමකෙනාට මම බොහොම ස්තුතියි කියලා කියන්න කැමති අපි දෙක නැවත සම්බන්ධෙන්ද අවසන්ට ද්‍රවිඩ භාෂාවෙන් නැත්නම් ලබන ඊරදවුදස් නාමයට එතකන් දිවෙනස ඔබ ආශිර්වාද කරනසේකවා God bless you